අයිබෝන් ඔයාලා සියලුම දෙනාට අද අපි කතා කරන්නේ මොකක්ද කියලා සති කිහිපයකට කලින් කමියුනිටි පෝස්ට් එකක් විදිහට අපි සති දෙකකට තුනකට කලින් දාලා තිබුණා. ඒ නිසා මම හිතනවා ඔයාලා සියලුම දෙනාට මේ මාතෘකාව නැවත මතක් කරන්න ඕන වෙන්නේ නැහැ කියලා. මෙන්න තියෙනවා කැමරාව. මෙන්න මේ කැමරාවේ වාසි සහ අවාසි තමයි අද අපි කතා කරන්නේ. මේ කැමරාව ෆෝන් කන්ට්‍රෝලින් කැමරාව WiFi කැම් එක. හරිනේ? හරි. එතකොට මම මේක ගැන වැඩි විස්තර ටිකක් කතා කරන්න යන්නේ නැහැ. මොකද මේ ගැන මම වීඩියෝ ගණනාවක් සිදු කරලා තියෙනවා. උඩින් ලින්ක්ස් තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන්. ඒවා කන්ෆිගරේෂන් කරගන්න විදිහ. අද මම කතා කරන්නේ මේක කන්ෆිගරේෂන් කරන විදිහ නෙමෙයි. ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණා මෙන්න මේ කැමරාවේ වාසි සහ අවාසි මොනවද කියලා. මොකද මේ කැමරාව මිලදී ගැනීමට පෙර මේ දේ දැනගන්න ඕන නැත්නම් ඔයා හයි කරන තැනට අවාසියක් හෝ වාසියක් සිදු වෙන්න පුළුවන්. වාසියක් නම් හොඳයි. නමුත් අවාසියක් නම් ප්‍රශ්නයක් වෙනවා. ඉස්සෙල්ලම බලමු මේ කැමරාව මොකක්ද කියලා. මේ කැමරාව ෆෝන් කන්ට්‍රෝලින් කැමරාවක්. මේක CCTV කැමරා සිස්ටම් එකට අදාළ වෙන්නේ නැහැ. CCTV කැමරා සිස්ටම් එකක් කියලා කියන්නේ සිකියුරිටි කැමරා සිස්ටම් එකක්. ආරක්ෂක පද්ධතියක්. එතකොට ඒකට පද්ධතියක් කියද්දි ඩිවයිසස් ගණනාවක් තියෙනවා. DVR එකක් වෙන්න පුළුවන්, NVR එකක් වෙන්න පුළුවන්. හાર્ඩ් ඩිස්ක් එකක් තියෙනවා. ඒට අමතරව කේබල්ස් තියෙනවා. BNC නැත්නම් RJ45 ක්ලිප් එක, ඊගාවට කැමරා තියෙනවා, ඒකට පවර් සප්ලයි තියෙනවා. මේක මූලික පද්ධතියක්. ඒකට අපි කියනවා CCTV කැමරා සිස්ටම් එකක් කියලා. මේ කැමරාව කැමරා සිස්ටම් එකක් නෙමෙයි. මේ කැමරාව ඇතුළේම මේ සිස්ටම් එක තියෙනවා. හරිද? ඉතින් මේක තනි කැමරාවක් විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ. මේ කැමරාවක් ගන්නවා නම් ඔයාලට DVR hard disk ඒ දේවල් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉස්සෙල්ලාම අපි බලමු මොනවද මේ කැමරාවේ තියෙන වාසි කියලා. වාසි ටික ඉස්සෙල්ලා බලලා පස්සේ අපි බලමු අවාසි ටික මොනවද කියලා. අංක 1 තමයි මේ කැමරාව දෙවිධයකට අපට ජාලගත කරන්න පුළුවන්. පළවෙනි එක තමයි නෙට්වර්ක් කේබල් එක හරහා රවුටර් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඊගාව එක තමයි WiFi හරහා ඔයාගේ රවුටර් එකට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම මේ જાතියම කැමරාවක් තියෙනවා 4G SIM cam එක. ඒ කියන්නේ ඒකට රවුටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. SIM එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. මම මේ කියන දේවල් ඔක්කොම පොදුවේ මෙන්න මේ සමූහයට අයත් වෙනවා. ඒ කියන්නේ WiFi cam එකක් තියෙනවා. ඒකට SIM එකක් දාන්නත් පුළුවන් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට සෝලාර් කැමරා සිස්ටම් එකක් විදිහට සෝලාර් පැනල් එකක් කැමරාව උඩින් තියෙනවා. මෙන්න බලන්න ඉමේජ් එක. එතකොට මේ එකම කැමරාව තමයි තියෙන්නේ. හරිද? ඉතින් මේ මාතෘකාව අද වීඩියෝ මාතෘකාව ගත්තී මේ ඔක්කොටම මම මේ කියන දේවල් පොදුයි. හරිනේ? හරි. අපි එහෙනම් ඉස්සෙල්ලාම කතා කරපු එක මොකද්ද? කනෙක්ෂන් එක ලබා දෙන්න පුළුවන් රවුටර් එකට WiFi හරහා ඒ වගේම නෙට්වර්ක් කේබල් එකේ. ගොඩක් වෙලාවට අපි මේ කැමරාව ගන්න ඇයි වයරින් කරන්න අපහසු නිසා නැත්නම් කොස්ට් එකක් යනවා නැත්නම් කවුරුත් හොයාගන්න නැහැ. ඒ නිසානේ අපි WiFi කැමරාවක් ගන්නෙ නේද? එතකොට ඒක වාසියක්. WiFi වයර්ලස් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. දෙවෙනි කාරණාව තමයි මේක පද්ධති කැමරාවක් නෙමෙයි, සිස්ටම් කැමරාවක් නෙමෙයි. ඩිවයිසස් ගණනාවක් අවශ්‍ය වෙන්නේ මේ කැමරාව අපට view කරන්න. අපට අවශ්‍ය වෙන්නේ මේ කැමරාව විතරයි. ඒ වගේම මෙමරි චිප් එකකුත් අවශ්‍ය වෙනවා රෙකෝඩින්. මේ කැමරාව ඇතුලේ තියෙන වීඩියෝ රෙකෝඩින් රෙකෝඩ් කරගන්න. ඉතින් මේ දෙක විතරයි ඕන වෙන්නේ. පවර් සප්ලයි එකත් මේකටම හම්බ වෙනවා. එතකොට ඔයාලට මෙමරි චිප් එකක් විතරයි ගන්න වෙන්නේ. එතනින් එහාට මේ කැමරාව අංග සම්පූර්ණයි. ඔයාලට වැඩ කරගන්න පුළුවන්. හැබැයි CCTV කැමරා ගත්තොත් එහෙම CCTV කැමරා ගත්තොත් එහෙම DVR එකක් ඕන වෙනවා. හાર્ඩ් එකක් ඕන වෙනවා. 3C2V කේබල් ඕන වෙනවා. ඊට අමතරව පවර් කේබල් TT කේබල් උමනා වෙනවා. TT කේබල් පවර් කේබල් එක අවශ්‍ය වෙනවා. මේකටත් හැබැයි පවර් කේබල් එක නම් අවශ්‍ය වෙනවා. මොකද පවර් එක අරන් යන්න එපයි නේද? පවර් එක අපිට දෙන්න බැහැනේ වයර්ලස් විදිහට. අනිවාර්යයෙන්ම කේබල් ලා දෙන්න වෙනවා. ඒ විතරක් නෙමෙයි BNC ඕන වෙනවා. නේද? පවර් සප්ලයි ඕන වෙනවා. දැන් මේකට වෙනින්ම පවර් සප්ලයි එකක් ගන්න දෙයක් නැහැ. මේකට පවර් සප්ලයි එකක් හම් වෙනවා. ඉතින් ඊගාවට මොනිටර් එකක් ඕන වෙනවා. නේද? මොනිටර් එකක් ඕන වෙනවා. දැන් මේකට මොනිටර් එකක් ඕනේ නැහැ. ෆෝන් එකකින්ම බලන්න පුළුවන්. හැබැයි DVR එකටත් ලොග් වෙන්න පුළුවන් ෆෝන් එකකින්. නමුත් සෙටින්ස් හදන්න ඇප් එකෙන් බෑ. සමහර දේවල් පුළුවන්. සංකීර්ණ සෙටින්ස් හදන්න ඇප් එකෙන් බෑ. අනිවාර්යයෙන් ස්ක්‍රීන් එක පාවිච්චි කරන්න වෙනවා. මේ කැමරාව මේ WiFi කැමරාව ෆෝන් කන්ට්‍රෝලින් කැමරාවක් නිසා අනිවාර්යයෙන්ම ඇප් එකෙන් හැමදේම සිදු කරගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. එහෙනම් දෙවෙනි කාරණාව තමයි සිස්ටම් කැමරා පද්ධතියක් විදිහට ගද්දී අධික වියදමක් යන්න පුළුවන්. ඒ වගේම තමයි WiFi කැමරාව ගත්තොත් එහෙම අධික වියදමක් යන්නේ කැමරාවට සහ මෙමරි චිප් එකට විතරයි මුදලක් වැය වෙන්නේ. ඒක තමයි දෙවෙනි කාරණාව. තුන්වෙනි කාරණාව තමයි මේ කැමරාව ඇතුලේ මයික් එකක් තියෙනවා.
ඒ විතරක් නෙමෙයි. මේ කැමරාව ඇතුලේ ස්පීකර් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ කැමරාවට LED light system එකක් තියෙන නිසා full color කියලා අපි ඒකට කියනවා. ඒ වගේම තමයි IR එකකුත් තියෙනවා. ඒ කියන්නේ night vision. Night vision අපිට පාවිච්චි කරන්නත් පුළුවන්. light off කරන් පස්සේ black and white විදියට අපිට මේ light on off කරගන්න. ඒ කියන්නේ full colorද night visionද කියලා අපිට app එකෙන් හදා ගන්න පුළුවන්. පැහැදිලිනේ? ඒ විතරක් නෙමෙයි මේ කැමරාව rotate වෙනවා. නේද? rotate කරලා බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පහසුකම් ගොඩක් තියෙන නිසා කැමරාව අසල යම්කිසි සද්දයක් ඇහෙනවා නම් අපට ඒ සවුන්ඩ් එක අහන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපේ ෆෝන් එකේ කතා කරද්දී කැමරාවෙන් ඇහෙනවා. එතන ඉන්න එක්කෙනත් එක්ක ඇත්තටම එයා කියන දේ අපට ඇහෙන නිසා අපි කියන දේ එයාට ඇහෙන නිසා අපට එයත් එක්ක කතා කරන්නත් පුළුවන්. රොටේට් කරන්න පුළුවන්. මේ දේවල් හැම දෙයක්ම හම් වෙනවා මේ කැමරාව ගත්තාම. හරි. අපි එහෙනම් බලමු හතරවෙනි වාසිය මොකක්ද කියලා. මේ කැමරාව හරියට හෝම් කැමරාවක් වගේ. ඒ කියන්නේ ෆැමිලි කැමරාවක් වගේ. මේක ගොඩක් වෙලාවට ගැලපෙනවා ගෙදර ඉන්නවා පොඩි ළමෙක් සමහරක් වෙලාවට ඒව බලා ගන්න කවුරු හරි ඉන්නවා. එතකොට අම්මයි තාත්තයි ඉන්නේ ගෙදරින් පිට ජොබ් එකක් කරනවා. එතකොට මේ ළමයා මොනවද කරන්නේ? බලා ගන්න කෙනා මොනවද කරන්නේ? ළමයාත් එක්ක කතා කරන්න පුළුවන් නේද? ළමයා කොහෙද යන්නේ කියලා රොටේට් කරලා බලන්න පුළුවන්. ළමයා කතා කරන සවුන්ඩ් එක අපට ඇහෙනවා නේද? ඒට අමතරව මේකේ එලාම් එකක් තියෙනවා. හදිසියකට අපට ඕන නම් ඒක ගහන්න පුළුවන්. ඉතින් ඒ අපහසුකම් නිසා මම නම් නිර්දේශ කරන්නේ මේක හෝම් කැමරාවක් විදිහට නැත්නම් ෆැමිලි කැමරාවක් විදිහට ගේ ඇතුළට තමයි ගොඩක් වටින්නේ කියලා. අවුට්ඩෝර් කැමරාවක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. වෝටර්ප්‍රූෆ් වතුර යන්නේ නෑ මේ කැමරාවට. ඉතින් මම එහෙම නිර්දේශ කරේ අවාසි දැන් අපි කතා කරද්දී ඔයාලට ඒ නිර්දේශ කරපු හේතුව ඇතුළට මේක හයි කරන්න කියන ෆැමිලි කැමරාවක් විදිහට කතා කරන්න නේද? ෂෙයා කරගන්න. ඒ දේවල් වලට මේ කැමරාව පාවිච්චි කරන්න කියන හේතු ටික අවාසි අපි දැන් බලද්දී ඔයාට අවබෝධ වෙයි. අංක එක තමයි මේ කැමරාව අනාරක්ෂිතයි. ඇයි අනාරක්ෂිත? ඔයා නිකන් හිතන්න මේ කැමරාව කිසිම වෙලාවක එළියට හයි කරන්න එපා. මොකද මේ කැමරාවම අනාරක්ෂිතයි. කැමරාව අනාරක්ෂිත නම් අපි යම් කිසි දෙයක් පරිස්සම් කරන්න මේ කැමරාව ගැහුවොත් ඒවා කොහොමත් අනාරක්ෂිතයි. මොකද කැමරාව අනාරක්ෂිත නේද? දැන් මේ කැමරාවට පවර් එක දීලා තියෙනවා. ඒ වගේම මේකේ ඇතුලේ තියෙන රෙකෝඩින් තියෙන්නේ කොහෙද? රෙකෝඩ් තියෙන මෙමරි චිප් එකක. නේද? මෙමරි චිප් එක තමයි තියෙන්නේ. එතකොට ඔයාලා නිකමට හිතන්න එළියේ හයි කරලා තියෙන කැමරාව යම් කිසි කෙනෙක් ගලවගෙන යනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ කැමරාව ගලවන් ගියේ කවුද කියලා? බෑ. මොකද කැමරාවේ පවර් එක ඩිසේබල් කරද්දිම මොකද වෙන්නේ? කැමරාවේ කනෙක්ෂන් එක නැති වෙනවා. ඒ කියන්නේ ඔයාලට ෆෝන් එකකින්වත් කිසිම එකකින් නැවත බලන්න බෑ මේ කැමරාව මොනවද උනේ කියලාවත්. ඔයා එළිය හිටියා නම් එහෙම ලොකු ප්‍රශ්නයක් කැමරාව එක්කෙනා අරන් යනවා. හැබැයි එක්කෙනා අරන් ගිහිල්ලා මේක රීසෙට් කරලා එයාටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ පාස්වර්ඩ් එකක් දාලා තියෙනවා නම් නේද? ඒ වගේම මේකට යූසර් නේම් එකක් දාලා තියෙනවා නම් යම් කිසි රවුටර් එකකට ඇඩ් කරලා තියෙනවා නම් ඒ ඔක්කොම ඩිස්කනෙක්ට් වෙනවා මේ කැමරාව රීසෙට් කරපු ගමන්. රීසෙට් කරන එක හරි ලේසි. මේ කැමරාවේ බටන් එකක් තියෙනවා රීසෙට් බටන් එකක්. ඒක ප්‍රෙස් කරද්දී කැමරාවේ අයිතිකාරයා නෙමෙයි අරන් ගියපු කෙනාට ඒක අයිති වෙනවා. මොකද පාස්වර්ඩ් රීසෙට් වෙන නිසා. නේද? එතකොට CCTV කැමරා සිස්ටම් එකේ එහෙම නෙමෙයි. CCTV කැමරා සිස්ටම් එකේ කැමරාව ගැලෙව්වට ඒ කැමරාව ගලවනකම් වෙච්ච සිදුවීම් ටික ගේ ඇතුලේ තියෙන DVR එකේ hard disk එකේ රෙකෝඩ් වෙලා තියෙනවා. එහෙම ගලවද්දී කැමරා දෙකකින් මේක ફોකස් වෙලා තියෙනවා නම් මේ කැමරාව ගලවද්දී මේ කැමරාවේ ඒ ගලවපු කෙනා ගලවපු විදිය ඒ හැමදේම රෙකෝඩ් වෙනවා. නේද? අනිත් කැමරාව වෙන ඉස්සරහින් පිටිපස්සෙන් ගැලවුවොත් පේන්නේ නැහැ. ඉස්සරහින් ගැලවුවොත් එහෙම ආපු විදිය ඒ හැමදේම බලා ගන්න පුළුවන්. කැමරාව හොරකම් කරාට රෙකෝඩින් ටික තියෙනවා. නමුත් අර කැමරාව අරයි යද්දින්ම මෙමරි චිප් එකත් එයා අරයි යනවා. ඒකට රෙකෝඩින් තියෙන්නේ එයා ගාව. අපිට බලන්න විදිහක් නැහැ නැවත. මොකද එයා පාස්වර්ඩ් එක රීසෙට් කරපු ගමන් ඔයාට නැවත කැමරාවට සම්බන්ධ වෙන්න බෑ කියන්නේ මෙමරි චිප් එකේ තියෙන වීඩියෝස් view කරන්න බෑ කියන එක. එතකොට මේ කැමරාව අනාරක්ෂිතයි. මේ කැමරාව හයි කරන්න ඕන ආරක්ෂිත ස්ථානයක. සොර සතුරන්ගෙන් ආරක්ෂිත ස්ථානයක. කියන්නේ ගේ ඇතුලේ නම් වඩාත් හොඳයි. මිදුලේ වුණත් කමක් නැහැ. තාප්පයක් තියෙනවා නම් නේද? ඒකත් ඔයගේ ඉඩමනේ. හැබැයි ගෙදරින් එළියේ ගේට් එක ගාවට වගේ හයි කරනවා නම් අනාරක්ෂිතයි. යන ගමන් ගලව යන්න පුළුවන් නිසා. හරිනේ. එතකොට මේ කැමරාව එළියට හයි කරන්න ඔයාලා බලාපොරොත්තු වෙනවා ගන්න එපා. ඊට වඩා හොඳයි CCTV කැමරා සිස්ටම් එකක් ඔයා හයි කරගන්න එක. ඒක වියදම ටිකක් වැඩි වුණාට ඒක ආරක්ෂිතයි. තේරුණානේ? හරි. දෙවෙනි එක තමයි රෙකෝඩින්.
කැමරා පද්ධතියක අපට වටිනා මංගයක් වෙන්නේ රෙකෝඩින්. නේද? යම් කිසි දෙයක් සිදු වුණොත් ඒකේ රෙකෝඩින් බලලා තමයි අපි ඒ දේවල් පොලිසියට බාර දීලා නීතිමය විදිහට අපිට යුක්තිය අපි ඉෂ්ට කරගන්නේ. එහෙනම් මේ රෙකෝඩින් කියන්නේ ඇත්තටම සාක්ෂියක්. නේද? තමන්ට විද්‍යා සාධාරණේ සම්බන්ධව පොලිසියට සාක්ෂි ඉදිරිපත් කිරීමක් කරන්න පුළුවන් එකක් තමයි මේ වීඩියෝ රෙකෝඩින් එකක් කියලා කියන්නේ. මේ වීඩියෝ රෙකෝඩින් නැති වුණොත් එහෙම ඔයාලට කිසිම දෙයක් නෑ සාක්ෂියක්. කිසිම සාක්ෂියක් ඔයාලට නෑ. නේද? එතකොට මේ කැමරාවක් නැති වෙනවා. සමහරක් වෙලාවට මේ කැමරාව ගලවලා ගේ ඇතුළට ඇතුල් වෙලා යම් කිසි දේවල් අරන් යනවා. එතකොට ඒකත් පාඩුවක් වෙනවා. අපි කැමරාවෙන් බලාපොරොත්තු වෙච්ච දේ සිදු වෙලා නැහැ. ඒ වගේම තමයි කැමරාවත් ගලව යනවා කියලා හිතන්නකෝ. ඔයාලට පාඩු දෙකක් වෙනවා. හැබැයි රෙකෝඩින් ඔයාලට නැති නිසා රෙකෝඩින් අහිමි වීම නිසා ඔයාලට කිසිම සාධාරණයක් ඉටු කර ගැනීමට බැරි වෙනවා. මොකද සාක්ෂියක් නැති නිසා. එහෙනම් මේ කැමරාව හයි කරනවා නම් අනාරක්ෂිත ප්‍රදේශයක වීඩියෝ රෙකෝඩින් ගැන කිසිම විශ්වාසයක් තියාගන්න එපා. ඔයාලට වීඩියෝ රෙකෝඩින් හම්බ වෙන්නේ නැහැ හොරෙක් ගලවගෙන ගියොත්. ඒ නිසා රෙකෝඩින් සම්බන්ධව අනාරක්ෂිතභාවය මේ කැමරාවේ තියෙනවා. එහෙනම් අපි බලමු අංක 3 මොකක්ද කියලා. අංක 3 තමයි නඩත්තුව අපහසුයි. ඒ කියන්නේ මේක ඇතුලේ සර්කිට් එකක් තියෙනවා. එකම සර්කිට් එකේ තමයි මේ පහසුකම් සියල්ලටම ඩිවයිසස් සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ මයික් එක පිච්චුනොත් එහෙම අපිට මයික් එකක් වෙනින්ම දාන්න බෑ. හරිනේ. ස්පීකර් එක පිච්චුනොත් එහෙම අපිට ඒ ස්පීකර් එක නැවත දාන්න බෑ. ඉතින් මේ බෝඩ් එකම අපිට දාන්න වෙනවා. ඒ කැමරාවේ බෝඩ් එක, මද බෝඩ් එකම අපිට දාන්න සිද්ධ වෙනවා. එතකොට අලුතෙන් කැමරාවක් දානවා හා සමානයි. මොකද බෝඩ් එක අලුතෙන් දානවා කියන්නේ කැමරාවේ වියදම ගත්තොත් එහෙම කැමරාවට කීයක් ගියාද ඒකෙන් 4න් 3ක්වත් ඔයාලට වියදමක් යනවා. එතකොට මේක නඩත්තු කරගන්න බෑ. හැබැයි අනිත් කැමරාවල ස්පීකර්ස් මයික් නම් තියෙනවා, ඉන්බිල්ට් මයික්. එතකොට ඒවා ඉතා හොඳ විදිහට, ඒ කියන්නේ ක්වොලිටියට ඒවා හදලා තියෙන. මොකද ඒ කැමරා ගණන් වැඩි මේ කැමරාවට සාපේක්ෂව. අනිත් එක තමයි සිස්ටම් එකක් ඕන. ඒ කැමරාව විතරක් ගත්තට ඔයාලට view කරන්න බෑ. තවත් තියෙනවා පොඩි ගැටලුවක්, අවාසියක්. මේ කැමරාව ඔයා ගත්තොත් එහෙම මේ කැමරාව Wi-Fi වලින් පාවිච්චි කරනවා නම් තමයි මේක අදාළ වෙන්නේ. කේබල් එකක් රවුටරයට සම්බන්ධ කරලා තියෙනවා නම් මේක අදාළ වෙන්නේ නැහැ. වයරින් කරන්නේ නැතුව Wi-Fi විදිහට මීටර් 30ක් 50ක් අතර දුරකට අපිට පුළුවන් මේ Wi-Fi කැමරාව ફોකස් කරන්න. ඒ කියන්නේ රවුටරේ යම් කිසි දුරක් තියෙනවා නම් මේ රවුටරේ සහ කැමරාව අතර දුර මීටර් 30ක් 50ක් අතර දුරකදී අපිට මේ දෙක කනෙක්ෂන් එක සම්බන්ධතාවය ඇති කරන්න පුළුවන්. දුර මම මේ කිව්වේ. නමුත් මේ දුර මෙච්චර සීමාවක් කියලා අපිට කියන්න බෑ. සමහරක් වෙලාවට මීටර 15ටත් මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. මම කියන්නම් මේකට අදාළව බලපාන හේතු සාධක මොනවද කියලා. පළවෙනි එක තමයි සීල් ටයිප්. ඒ කියන්නේ දැන් ආයතනයක් වගේ නම් බිත්ති තියෙනවා නේද? තාප්ප තියෙනවා. ඒට අමතරව AC එකක් ගහලා තියෙනවා නම් ඒවා සීල් කරලා තියෙනවා. එතකොට මෙන්න මේ බාධක හමුවේ මේ සිග්නල් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මීටර 50ක් පුළුවන් එක මීටර 20ක් 10ක් අතර සීමාවකට යන්න පුළුවන් මේ සිග්නල් ඩ්‍රොප් වෙන නිසා. අපි හිතමුකෝ යම්කිසි දොරක් තියෙනවා, එතනින් ඒක සීල් වෙනවා. ඊට පස්සේ තවත් දොරක් තියෙනවා, තව බිත්තියක් තියෙනවා. ඒ විදිහට බාධක 3-4ක් තියෙන ස්ථානකින් පස්සේ රවුටරේ තියෙනවා නම් අර කැමරාව සහ බාධක කීපයක් තියෙන නිසා විශාල වශයෙන් සිග්නල් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. සිග්නල් ඩ්‍රොප් වෙනවා කියලා කියන්නේ කැමරාවෙන් එන සිග්නල් ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ වීඩියෝ ක්වොලිටිය අඩු වෙනවා කියන එක. ඒ කියන්නේ වීඩියෝ එකේ ඉරි යනවා, හරියට පැහැදිලි නෑ. ඒ වගේම තමයි කැඩි කැඩි වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්නේ, කොටු කොටු වීඩියෝ එක පේන්න පුළුවන් නේද? ඒ වගේ කැමරාවේ තියෙන ක්වොලිටිය ඩ්‍රොප් වීම අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකකින් එහෙම බලද්දී. නමුත් රෙකෝඩින් වෙද්දී ඒකට බලපාන්නේ නැහැ. මොකද රෙකෝඩින් වීම සිදු වෙන්නේ කැමරාව තුලින්මයි. එතනදී ඒකට බලපෑමක් වෙන්නේ නැහැ. නමුත් අපි බලන අවස්ථාවලදී අපිට වීඩියෝ දර්ශනය කිරීමට නොහැකි වීම, ඒ වගේම තමයි අපි යම් කිසි දෙයක් ෆෝන් එකකින් කතා කරද්දී කැමරාවෙන් ඒක ඇහෙන්න තප්පර ගානක් යාම, ඒ කියන්නේ ඒ ඩ්‍රොප් එක නිසා තමයි සිදු වෙන්නේ. ඒ වගේම කැමරාව ගාව කතා කරන ඒ සවුන්ඩ් එක අපිට තප්පර ගානක් ඩ්‍රොප් වෙලා අපේ ෆෝන් එකෙන් ඇහිම මෙන්න මේ වගේ ඩ්‍රොප් වීම නිසා මෙන්න මේ සිදුවීම් සිදු වෙනවා. ඒ වගේම තමයි වර්නින් විදිහට අපි එලාම් එකක් ගහුවොත් එහෙම ඒ එලාම් එක ටච් කරලා නේද තප්පර ගන්න තප්පර 30ක් 40ක් වගේ වෙලාවක් කරන් ඒ අදාළ කැමරාවේ සිග්නල් එක ගිහිල්ලා ඒ වැඩි ක්‍රියාත්මක වෙනවනම් ඒක ඩ්‍රොප් වීමක් විදිහට තමයි අපි ගන්නෙ. ඉතින් මෙන්න මේ සිද්ධි බලපානවා සිග්නල් ඩ්‍රොප් වීමට. පළවෙනි එක මොකක්ද එහෙනම්? සීල්. ඒ කියන්නේ බාධක.
අපි කියන සීල් ටයිප් කියලා නේද? ඒ කියන්නේ සීල් වෙන ස්ථාන නිසා ඒක කොතෙක් දුරට බාධක විදිහට අපිට ගන්න පුළුවන්ද? බාධක 3ක්ද 4ක්ද 5ක්ද? මේවා වැඩි වෙන තරමට අර මීටර් 30ක් 50ක් අතර කියන දුර එන්න අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේම අපි ෆෝන් එකෙන් බලන අවස්ථාවේදී ඔඩියෝ එක වීඩියෝ එක ඒ වගේම අපි කමාන්ඩ් එකක් දීලා සෙටින්ස් හදන දේවල් යම් කිසි ප්‍රමාදයක් සිදු වෙන්න පුළුවන්. ඊගාවට තමයි සිග්නල් එක ඩ්‍රොප් වෙන තවත් හේතුව කාලගුණික විපර්යාස. ඉතින් ඔයාලා දන්නවා වගේ ෆෝන් එකේ වහින වෙලාවට එහෙම සිග්නල් අඩු වෙනවා. නේද? ඉතින් වායු පීඩනය නිසා මේ සිග්නල් එක අඩු වැඩි වෙන්න පුළුවන්. ෆෝන් එක වගේ තමයි. ඔයාගේ දුරකථන සිග්නල් එකට මොකද වෙන්නේ? අඩු වැඩි වෙනවා. 4G තියෙනවා. ඊට පස්සේ E සලකුණ වැටෙනවා. ඒ කියන්නේ සිග්නල් නැහැ කියලා. ඉතින් ඒ විදිහට වැටෙන්නේ ඇයි? ඔයාලට එන සිග්නල් එක ඩ්‍රොප් වෙනවා මේ කාලගුණික විපර්යාස නිසා. එතකොට අර සිද්ධි ටික ඒ විදිහටම වෙන්න පුළුවන්. අර සීල් ටයිප් බාධක නිසා සිදුවෙන සිද්ධීන් ටිකම ඒ විදිහටම වාට සිදු වෙනවා. එතනදී අපහසුතාවයට පත් වෙන්න පුළුවන්. ඉතින් මේවා තමයි අවාසි නේද? වාසිත් තියෙනවා අවාසිත් තියෙනවා හැම දෙයකම නේද? ඔයාගේ හොඳ ගුණාංග තියෙනවා. ඒ වගේම හොඳ නැති ගුණාංගත් තියෙනවා. හැමෝම ගාවම වැරදි තියෙනවා හොඳක් තියෙනවා. ඒ වගේ තමයි මේ කැමරාව හොඳක් තියෙනවා. ඒ වගේම නරකක් තියෙනවා. හරි. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ කැමරාවක් තෝරගද්දී ඔයා යම්කිසි ස්ථානයකට හයි කරනවා නම් ඇයි මේ කැමරාව හයි කරන්නේ? හයි කරද්දී මෙන්න මේ වාසි සහ අවාසි ටික අනිවාර්යයෙන්ම බලලා තමයි CCTV කැමරා සිකියුරිටි සිස්ටම් එකක් හයි කරගන්නවද? එහෙමත් නැත්නම් ගේ ඇතුළට හයි කරනවා නම් ෆැමිලි කැමරාවක් විදිහට මේ කැමරාව මම නිර්දේශ කරන හේතුව දැන් ඔයාලට පැහැදිලි ඇති. මම කලින්ම කිව්වා වාසි ටික කියද්දිම අවසාන මේක තමයි මේක ෆැමිලි කැමරාවක් විදිහට තමයි මම නිර්දේශ කරන්න කියලා. එහෙනම් ඒකට හේතුව මේ අවාසි ටික බලද්දිම ඔයාලට පැහැදිලි ඇති. හරි. මේ වීඩියෝ එකෙන් පස්සේ තව දවස් කිහිපයකින් තවත් වැදගත් වීඩියෝ එකක් එනවා. ඒ තමයි DVR එකක් මිලදී ගද්දී අනිවාර්යෙන්ම දැනගත යුතු කරුණු ටිකක් තියෙනවා. ඒ කියන්නේ DVR එකක් දෙන්න කියලා කඩේකට ගිහිල්ලා ඉල්ලගෙන ආවොත් එහෙම ඔය අමාරු වැටෙනවා. මෙන්න මේ සිද්ධි ටික ඇහුවේ නැත්තම්. ඒක මම අද වීඩියෝ එකකින් කතා කරන්නේ නැහැ. ඔයාලට තවත් දවස් කිහිපයකින් වීඩියෝ එකක් ඒ ගැන සවිස්තරාත්මක විස්තරයක් සහිතව මම අරන් එනවා. එතෙක් ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.